Hello everyone, welcome back to my YouTube channel. මගේ නම මනුජ දේමින් aka Anonymously. එතකොට මේ වීඩියෝ එකේදී මම එක්ස්ප්ලেইন කරන්න යන්නේ කවුද මම වගේම මොකද්ද අපේ YouTube channel එකේ main objective එක කියන එක තමයි මේ වීඩියෝ එකේදී එක්ස්ප්ලেইন කරන්නේ. ඉතින් ඔයාලා වෙන මේක තමයි අපේ පළවෙනි වීඩියෝ එක. එතකොට පළවෙනි වීඩියෝ එකේදී මම හිතුවා මං ගැන හොඳ එක්ස්ප්ලেইනේෂන් එකක් දෙන්න වගේම ඔයා channel එකට ජොයින් වෙන ඔයාට channel එක ගැන හොඳ ඔබ්ජෙක්ටිව් එකක් කියන්න. මං ගැන කිව්වොත් එහෙම මම ගොඩක් කැමති කම්පියුටිං වල තියෙන අලුත් ටෙක්නොලොජිස් ගැන හොයන්න. තව ඩෙවලොපර් කෙනෙක් වශයෙන් මොනවද අලුතෙන් එන අප්ඩේට්ස්, ඒ වගේම ක්ලවුඩ් කම්පියුටිං, සයිබර් සිකියුරිටි වගේ හැම ෆීල්ඩ් එකකම ගොඩක් ඉන්ට්‍රෙස්ට් කරන කෙනෙක් තමයි මම. ඉතින් ඒ වගේම මගේ චැනල් එකේ ඔබ්ජෙක්ටිව් එක කිව්වොත් එහෙම මගේ චැනල් එකේ ඔබ්ජෙක්ටිව් එක වෙන්නේ මේ වගේ මං වගේ ගොඩක් එන්තුසියස්ටික් හැම කෙනෙක්ටම එකතු කරන ලොකු කමියුනිටි එකක් කරන එක තමයි මගේ මේන් ඔබ්ජෙක්ටිව් එක මේ චැනල් එකේ. මට ඕනේ මේ චැනල් එක නොලෙජ් ගැදරින් ඇන්ඩ් ෂෙයාරින් කරන ලොකු ප්ලැට්ෆෝම් එකක් වෙන එක තමයි මගේ මේන් ඔබ්ජෙක්ටිව් එක. මේකේ චැනල් එකේ ලොකු ඔබ්ජෙක්ටිව් එකක් තියෙන අපි බලමු අපේ ජර්නි එක පුරාවට මේ වගේ හොඳ ටී එකට යන්න. ඉතින් මේක තමයි මගේ පළවෙනි ඉන්ට්‍රොඩක්ෂන් වීඩියෝ එක. ඕක තමයි කියන්න තියෙන්නේ. එහෙනම් ගයිස් අපි අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. බයි. Take care. Guys මේක තමයි මගේ පළවෙනිම ඉන්ට්‍රොඩක්ෂන් වීඩියෝ එක. මේ ජර්නි එකට එකතු වෙන්න ඕනේ නම් අනිවාර්යෙන් please make sure to subscribe and like comment. මොකද මං දන්නවා මේ channel එක පටන් ගත්ත හින්දා ගොඩාක් mistakes තියෙන්න පුළුවන්. ඉතින් අපි ඉස්සරහට බලමු අපේ ජර්නි එක ඉම්ප්‍රූව් වෙනවත් එක්කම මේ මිස්ටේක්ස් වලින් ගොඩක් අයින් වෙන්න. And I'm super nervous in the camera. So ඒක තමයි. Anyways, එහෙනම් please make sure to subscribe. අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු.